ඕනෑම ප්‍රතිකාරුවෙක්ට දැවියනවා කියන්නේ අමහිරි අත්දැකීමක්. ඒ විදිහට දැවියද්දිත් ප්‍රතිකාරුවෙක් තමන්ගේ කඩුල තමන්ම බින්දමාගෙන දැවියනවා කියන්නේ මොනතරම් අමහිරි සිද්ධියක්ද. මේ දැවියම ටෙස්ට් තරඟයක සිදුවෙනවා නම් තත්ත්වය තවත් කනගාටුදායකයි. මොකද ගොඩක් වෙලාවට ටෙස්ට් තරඟයක ප්‍රතිකාරුව කලබල වෙලා දැවියන අවස්ථා අඩු නිසා හිට් විකට් වෙලා ටෙස්ට් තරඟයක ප්‍රතිකාරුවෙක් දැවියනවා කියන්නේ හරිම අපරාධයක්. ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ මුලින් හිට් විකට් වෙලා දැවියන්නේ අරවින්ද ද සිල්වා. අරවින්ද මේ විදිහට දැවියන්නේ 1985 පාකිස්තාන කණ්ඩායමට එරෙහිව ටෙස්ට් තරඟයක. මේ තරඟයේදී අරවින්ද ලකුණු දෙකකට හිට් විකට් වෙන්නේ ඉම්රාන් ඛාන්ගේ පන්දුවකට. ඊට පස්සේ 1991 දී නවසීලන්ත කණ්ඩායමක තරඟයක මේ වගේ තවත් සිද්ධියක් වෙනවා. ඒ අවස්ථාවේ දැවියන්නේ තවත් දැවැන්ත චරිතයක්. ඒ තමයි අර්ජුන් රණතුංග. එදා අර්ජුන් දැවියන්නේ වර්තමානයේ ප්‍රසිද්ධ විස්තර විචාරකයෙක් වෙන ඩනි මොරිසන්ගේ පන්දුවක් හමුවේ. ඒ විදිහ අර්ජුන ලකුණු 55ක් ලබාගෙන ඉන්නවා. 1997 දී ශ්‍රී ලංකා කොදෙව් ටෙස්ට් තරඟාවලියේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ කඩුල රකින ක්‍රීඩක රොමේෂ් කලුවිතාරණ ඉයන් බිෂොප්ගේ පන්දුවකට හිට් විකට් වෙලා දැවියනවා. ඒ වෙද්දි කළු ලබාගෙන ඉන්නේ ලකුණු 23ක් විතරයි. මේ තරඟාවලියේම තවත් අවස්ථාවක කලුවිතාරණ කර්නි වෝල්ස්ගේ පන්දුවකට හිට් විකට් වෙනවා. ඒ වෙද්දි කළු ලබාගෙන හිටියේ ලකුණු 2ක් විතරයි. 2002 දී නැවතත් මේ වගේ අවාසනාවන්ත සිද්ධියක් වෙනවා. ඒ අවස්ථාවේ සිම්බාබ්වේ කණ්ඩායමේ ට්‍රැවියස් ෆ්‍රෙන්ඩ්ගේ පන්දුවකට දැවියන්නේ කුමාර් සංගක්කාර. ඒ තරඟයේ සංග හිට් විකට් වෙද්දි ලකුණු 42ක් ලබාගෙන ඉන්නවා. අපි කලින් කතා කළ හැම ප්‍රතිකරුවම නම් දරපු ප්‍රතිකරුවෝ 2014 දී පළවෙනි වතාවට ටෙස්ට් තරඟයක ශ්‍රී ලංකා පන්දුවවන්නේ හිට් විකට් වෙලා දැවියනවා. ඒ අවස්ථාවේ දැවියන්නේ නුවන් ප්‍රදීප්. ප්‍රදීප් ක්‍රිස් ජෝර්ඩන්ගේ පන්දුවකට ලකුණු 4කට තමයි මේ විදිහට හිට් විකට් වෙන්නේ. ඊට පස්සේ මේ වගේ සිදුවීමක් වෙන්නේ 2019 දී ඒ මිචෙල් ස්ටක්ගේ පන්දුවකට ධනංජය ද සිල්වාට. සිල්වා ඒ මොහොත වෙද්දී ලකුණු 25ක් ලබාගෙන ඉන්නවා. නැවතත් කොදෙව් කණ්ඩායමට එරෙහිව ධනංජය ගේබ්‍රියල්ගේ පන්දුවකට හිට් විකට් වෙනවා. මේ අවස්ථාව තමයි අපිට හොඳටම මතක අවස්ථාව. ඒ වෙද්දී ධනංජය ලකුණු 61ක් ලබාගෙන ඉන්නේ. ධනංජය තමයි ශ්‍රී ලංකා ක්‍රීඩකයන් අතරින් ටෙස්ට් තරඟවල හිට් විකට් වුණු අවස්ථාවක වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයා විදිහට දැන් වාර්තාගත වෙලා. ධනංජයගේ මේ දැවියාම සටහන් වෙන්නේ ටෙස්ට් තරඟයක ක්‍රීඩකයෙක් හිට් විකට් වුණු 162 වෙනි අවස්ථාව විදිහට. ඒ නිසා මේ අවස්ථා 162කින් අපි අය දැවි ගිහින් තියෙන්නේ අවස්ථා 8ක විතරයිනේ කියලා අපිට හිත හදා ගන්නත් පුළුවන්. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔබිය subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket වීඩියෝ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.